පළවෙනි කොටසේ බබාලා ඇයි කෑම කන්නේ නැත්තේ කියලා අපි කතා කළා. වැඩිහිටියෝ මුල් කාලේදී කරන සමහර වැරදි නිසා බබාලා මානසිකව කෑමට කොච්චර අකමැති වෙනවද, බය වෙනවද? ඒ අකමැත්ත සහ බය නිසායි බබාලා කෑම කන්නේ නැත්තේ කියලා අපි කලින් කොටසේ කතා කළා. ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බැලුවොත් ඔයාලට ගොඩක් දේවල් තේරුම් ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලා ගෙදර බලු පැටියෙක් හෝ පූස් පැටියෙක් හිටියා කියමුකෝ. ඔයාලා කෑම යාළගේ පිඟානට දැම්මම අපි කවුරුත් කන්න කියන්නේ නැහැ. එයාලට බඩ ගිනි වෙලාවට ඇවිත් කාලා බඩ පිරුණම යනවා. එහෙත් අපි අපේ ගෙදර ඉන්න බබාලාට කොහොමද සලකන්නේ කියලා බැලුවොත් බබාලා පොඩි කාලේ අපේ හිතට කොච්චරද බබා කන්න ඕන කියලා හිතින් හදාගෙන ඒ ප්‍රමාණයට බබා කන්න ඕන. අම්මා බෙදන මේ ඔක්කොම කෑම ටික කවා ගන්න සෙල්ලම් පෙන්නලා, කතා කියලා, විහිළු කරලා, වටපිට පෙන්නලා, ඇවිද්දවලා ඔක්කොම ටික කවලා ඉවර වුණොත් තමයි අපිට සැනසීමක් හිතෙන්නේ. බබා උක්කාර කරත් කමක් නැහැ කියලා කවනව නේද? මේක තමයි පසු කාලීනව ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. බබාලගේ බඩ කොච්චර ලොකුද කියලා බැලුවොත් සාමාන්‍යයෙන් මිලිලීටර් 120 ඉඳන් 150 වැඩිම වුණොත් මිලිලීටර් 180ක් වගේ තමයි බබාලගේ බඩේ ප්‍රමාණය වෙන්නේ. මේ බබාලගේ බඩේ ප්‍රමාණයට කලින් අපි බබාලට කොච්චර කෑම ප්‍රමාණයක් දෙන්න ඕනද කියන එක දැනගෙන ඉන්න ඕන. ඔයාලගේ ගෙදර අවුරුදු 1මාරක බබෙක් ඉන්නවා නම් සාමාන්‍යයෙන් බත් අඬු කෝප්පයක් තමයි බබාලා සාමාන්‍යයෙන් කන ප්‍රමාණය. ඔයාගේ බබා බත් අඬු කෝප්ප 2ක් විතර කනවා නම් ගොඩක් හොඳයි. බබා ඒ විදිහටම කාපු දෙන්න. ඉතින් මේක තමයි සාමාන්‍ය ප්‍රමාණය. ඉතින් මේ අඬු කෝප්පය තමයි ටික ටික බබා කන ප්‍රමාණය අනුව ටික ටික වැඩි වෙන්න ඕන. දැන් කන්නේ නැති බබාලට කොහොමද කවා ගන්න කියලා බලමුකෝ. සාමාන්‍යයෙන් ගොඩක් අය කරන වැරද්ද තමයි අවුරුදු 2කින් පස්සේ බබාලට මව්කිරි දෙන එක. මව්කිරි කියන්නේ උතුම් දෙයක්. ඒ ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒත් අවුරුදු 2කින් පස්සේ බඩගින්නක් දැනෙන්නේ නැති විදියට ගොඩක් අම්මලා දිගටම මව්කිරි දෙන නිසා බබාලා හරියට කෑම කන්නේ නැහැ. ඒ නිසා සමහර අම්මලා බබා කෑම කන්නේ නැහැ, බබාලාගේ බර වැඩි වෙන්නේ නැහැ කියලා විවිධ විටමින් වර්ග සහ බඩගිනි වඩවන පැණි ಜಾති දුන්නත් මව්කිරි බොන බබෙක් වැඩිපුර මව්කිරි බොනවා මිසක කෑම කන්නේ නැහැ. ඒ නිසා බබා නිතරම කිරි බොනවා, බබාට බඩගිනි එන්නේ නැහැ. ඒ හේතුව නිසා බබාට ලැබෙන්න ඕන කැලරිස් ප්‍රමාණයක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම බබා හරියට වර්ධනය වෙන්නේත් නැහැ. එහෙත් දවසට 10 පාරක් විතර මුත්‍රා කරනවා. රෑ නිින්දෙදී නැගිටලා අම්මට නිතරම කරදර කරනවා. හරියට නිදාගන්නේ නැහැ. මේ හේතු නිසා හරියට කෑම කන්නේත් නැහැ. ඒක නිසා අවුරුදු 2කින් පස්සේ බබා කිරි බොනවා නම්, කෑම කන්නේ නැතිනම් කලින්ම මව්කිරි නවත්තන එක තමයි අපි කරන්න ඕන පළවෙනිම දේ. ඊළඟ කාරණය තමයි කෑම කන්නේ නැති බබාලට කරන්න පුළුවන් හොඳම දේ food textures challenge එක. ඒ කියන්නේ බබාලට විවිධ කෑම ಜಾති විවිධ විදියට දෙන එක. ඉතින් උදාහරණයක් විදියට දැන් බබා බිත්තර කන්නේ නැහැ කියලා කියමුකෝ. ඉතින් අපිට මේ බිත්තර එක වෙන වෙන ක්‍රම වලට හදලා දෙන්න පුළුවන්. තම්බලා දෙන්න පුළුවන්. එහෙම කන්නේ නැත්නම් බෙදලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් එළවලු ලූණු දාලා ටෙම්පරාදු කරලා දෙන්න පුළුවන්. නැත්නම් අපිට ටෝස්ට් වගේ එකක් හදලා දෙන්න පුළුවන්. මේ වගේ විවිධ ක්‍රම තියෙනවා. විවිධ විදියට අපි බබා කන්න කැමති විදියට හදලා දෙන්න පුළුවන්. ඊළඟ එක බඩගිනි වඩවන්න දෙන විවිධ බෙහෙත් වර්ග ගැන. ගොඩාක් පීඩියාට්‍රිෂන්ලා දෙන බෙහෙත්වල සිප්‍රොහැපටයින් කියන බෙහෙත තියෙනවා. මේ සිප්‍රොහැපටයින් වල තියෙන විශේෂත්වය මොකක්ද කියලා බැලුවොත් ගොඩක් සත්තුන්ට විශේෂයෙන්ම අශ්වයින්ට වගේ බඩගිනි එන්නේ නැති අවස්ථාවක සිප්‍රොහැපටයින් දෙන එකෙන් අශ්වයින් ගොඩාක් අශ්ව කෑම කාලා ශක්තිය වර්ධනය කරගෙන රේස් වල දුවලා දිනලා තියෙනවයි කියලා පොත්වල ලියවිලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් සත්ත්ව බෙහෙත් සහ බටහිර බෙහෙත් ගොඩාක් වෙලාවට සමානයි. මේ කාණ්ඩයට එන බෙහෙත් වර්ගයක් තමයි සිප්‍රොහැපටයින් කියලා කියන්නේ. කෙටි කාලීනව ડોක්ටර් කෙනෙක්ගෙන් බඩගිනි වඩවන බෙහෙත් පාවිච්චි කරන්න පුළුවන්. බබාගේ බර අනුව සහ බබාගේ වයස අනුව. ඒ වගේම මේ බෙහෙත දිගු කාලීනව ගන්න පුළුවන්ද කියලා ඇහුවොත් අනිවාර්යයෙන්ම නැහැ.
ඇයි කිව්වොත් උදාහරණයකට දවස් 15ක් වගේ ඔයාලගේ පීඩියාට්‍රිෂන් දෙන බෙහෙත බබාට දීලා බඩගින්න වඩවලා බබාට කෑම ටිකේ තියෙන රස විඳින්න දීලා කෑම වලට ආශාවක් ඇති වුණාට පස්සේ ඒක නතර කරන්න ඕන. ආයේ මාස 2ක් හෝ 3ක් ගියාට පස්සේ බබා කන්නේ නැති වුණොත් ආයේ බෙහෙත දෙන එක අවුලක් නැහැ. එහෙත් එකම දිගට එකම විදියට බඩගිනි වඩවන බෙහෙත් දෙන එක අනිවාර්යයෙන්ම හොඳ දෙයක් නෙවෙයි. ඉතින් බබාලා කන්නේ නැති කෑම කියලා දෙයක් නැහැනේ. අපි බබාලාට කෑම හඳුනලා දෙන විදිය සහ විවිධත්වය අනුව තමයි ඒක තීරණය වෙන්නේ. කෑම කන්නේ නැති බබාලාට වෙන මොනවා හරි සෞඛ්‍යම ප්‍රශ්න තියෙන්න පුළුවන්ද කියලා ඇහුවොත් සමහර විට ඒකත් හේතුවක් වෙන්න පුළුවන්. සමහර බබාලාට රක්තහීනතාවය තියෙනවා නම් ඒ බබාලාත් කන්නේ නැහැ. සමහර බබාලාට මෙඩිකල් ප්‍රශ්න තියෙනවා නම් ඒ බබාලා කන්නේත් නැහැ. ෆිට්ස් වලට බෙහෙත් බොන බබෙක් ඉන්නවා නම් ඒ බබාලාටත් බඩගිනි එන්නේ නැහැ. සමහර බබාලාට අසනීප නිසා ඩෙන්ගු හැදිලා තියෙන්න පුළුවන්. ඒ අසනීප අවස්ථාවේදී උනත් බබාලා කන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අසනීප තත්ත්ව නිසා බඩගිනි එන්නේ නැතිනම් අනිවාර්යයෙන්ම රුධිර පරීක්ෂණයක් කරලා බලනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම බබා ගොඩක් කල් කෑම කන්නේ නැහැ. බබාගේ වර්ධනය මොකක් හරි අවුලක් growth chart එකෙන් බබාගේ වර්ධනය අඩු වෙනවා නම් අනිවාර්යයෙන්ම blood test එකක් කරන එක ගොඩක් හොඳයි. මේ වගේ වෛද්‍ය ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම ડોක්ටර් කෙනෙක්ට පෙන්නලා බබාට බඩගිනි එන්නේ නැත්තේ ඇයි කියලා අපි ටිකක් හොයලා බලන එක ගොඩක් වැදගත්. මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙලා ඇති කියලා මම හිතනවා. මේ වගේ ගොඩක් ප්‍රයෝජනවත් වීඩියෝස් මින් ඉදිරියටත් බලා ගන්න, අපිව subscribe කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බලන්න, share කරන්න, like කරන්න. Thank you.